සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ මේ mdtechplus YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියන්න යන්නේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පුළුවන් හොඳම software එකක් ගැන. මේකෙන් ඔයාලට ගොඩක් වැඩ කටයුතු කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලා Zoom meeting එකක් රෙකෝඩ් කරනවා නම් ඔයාට Zoom meeting එක රෙකෝඩ් කරන්න පුළුවන්. ඒක ඔයා host වෙන්න ඕනේ. නැත්නම් host වෙන කෙනාගෙන් request එකක් දාලා meeting එක රෙකෝඩ් කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට ලේසියෙන්ම පුළුවන් මේ වගේ software එකක් දාගෙන ලේසියෙන්ම ඕනම දෙයක් ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න. එතකොට කාගෙන්වත් Zoom meeting එකේදී රික්වෙස්ට් කරන්න ඕනේ නැහැ. ඔයාට meeting එක රෙකෝඩ් කරන්න ඕනේ කියලා. ඔයාට ලේසියෙන්ම මේ වගේ software එකක් දාගෙන රෙකෝඩ් කරගන්න පුළුවන්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන තත්පාට බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. අපි දැන් යමු වීඩියෝ එකට. ඔයාලා මුලින්ම කරන්න ඕනේ browser එකට ගිහිල්ලා මේ වගේ browser එක open කරගෙන මෙතන search කරගන්න OBS කියලා. ඔයාලට ඒකට පේනවා ඇති මෙතන ඉස්සල්ලාම ඉන්න link එක open broadcaster software කියලා තියෙනවා. ඒ කියන්නේ OBS කියලා. මේක free and open source software එකක්. මම කලින් කිව්වා වගේ. මේ link එක click කරලා යන්න. එතකොට ඔයාට මේ වගේ page එකක් load වෙනවා. ඔයාගේ operating system එක Windows ද Mac OS ද Linux ද කියලා අදාළ එක ක්ලික් කරන්න. මගේ නම් Windows තියෙන නිසා මම මෙතන Windows ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන වම් පැත්තේ කෙළවරෙන් download වෙනවා software එක exe file එක. මේක download වෙන්න විනාඩි කිහිපයක් යයි. මෙන්න මේ විදිහට software එක download වෙගෙන ඉන්නේ. දැන් නම් download වෙන්න ළඟයි. ඔයාලගේ download වුනේ නැත්නම් මෙතන තියෙන problems with the download කියලා මෙතන try again කියලා link එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාලට ආයි download කරගන්න පුළුවන්. මේ විදිහට මගේ exe file එක download වුණා. ඔයාට මෙතෙන් ක්ලික් කරලා යන්නත් පුළුවන්. මම ඔයාට කියලා දෙන්න ඕන නිසා මෙතන තියෙනවා download වලට යන්නේ. download වලට ගියාම මෙතන තියෙනවා OBS Studio කියලා. මෙතන full installer file එක තමයි download වෙලා තියෙන්නේ exe file එක. මම මේක මේ විදිහට double click කරගන්නවා. ඔයාට මේ වගේ few step ටිකක් තියෙනවා මේක install කරගන්න. normal software එකක් install කරන විදිහම තමයි මේකෙත් තියෙන්නේ. මම මේ විදිහට මෙතන yes කරගන්නවා. එතකොට ඔයාලට මෙතන පේන ඇති step ටිකක් එනවා next කරන්න. මම මේ විදිහට next දීගෙන යනවා. ඊට පස්සේ මෙතන install තියෙනවා. මෙතන ඔයාට location එක තෝරන්න පුළුවන්. මම තියෙන location එකම තියෙනවා. ඊට පස්සේ මම මෙතන install කියන button එක click කරගන්නවා. ඔයාලට පේන ඇති මෙතන install වෙනවා. හරි ඔයාලට පේන ඇති software එක successfully install වුණා. මම මෙතනින් finish කරගන්නවා. ඔයාලට මෙතන පේනවා ඇති launch OBS Studio කියලා ටික් එකක් ගහලා තියෙනවා. මෙතන finish දීපු ගමන් ඒ කියන්නේ software එක open වෙනවා. මම මේ විදිහට මෙතන finish දෙනවා. install කරගත්තට පස්සේ OBS Studio එක මේ වගේ window එකක් තමයි එන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන black screen එකක් තියෙනවා. මම ඔයාලට කියන්නම් මේකේ කොහොමද setting හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන controls යටතේ තියෙනවා setting කියලා. ඒ setting වලින් හරි නැත්නම් file ගිහිල්ලා මෙතන setting කියලා තියෙනවා. මම මේ විදිහට click කරගන්නවා ඒක. ඊට පස්සේ ඔයාලට මෙතන setting ගොඩක් එනවා. general stream output audio video hotkeys advanced කියලා. මෙතන ඔයාලට පේනවා ඇති output කියලා setting එකක් තියෙනවා. මම ඒක මේ විදිහට click කරගන්නවා. මෙතන තියෙනවා ඔයාලට streaming වලට අදාළවයි recording වලට අදාළවයි setting වගේක්. streaming setting මම මේ විදිහටම තියාගන්නවා. ඊට පස්සේ recording අතරේ setting ටිකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම ඔයා වෙනස් කරගන්න ඕනේ. මම කලින් software එක install කරලා uninstall කරපු නිසා තමයි මම කලින් දාපු මේ setting ටික මෙතන වැල්ලා තියෙනවා. ඔයාලට පෙන්වන්න ඕන නිසා මම uninstall කරලා ආපහු install කරපු නිසා මෙතන අනිවාර්යෙන් ඔයාලා recording quality එක අනිවාර්යෙන් දාන්න ඕනේ high quality medium file size කියලා. ඔයා ඉස්සෙල්ලාම install කරනකොට ඔයාට ඇත්තේ same as stream කියලා. අනිවාර්යෙන් මේක high quality medium file size කියන එක click කරගන්න. එතකොට ඔයාට high quality video screen record කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා recording format කියලා. මෙතනත් අනිවාර්යෙන් ඔයා MP4 කියන recording file extension එක දෙන්න. මොකද කියනවා නම් එතකොට ඕනම player එකක කිසිම issue එකක් නැතුව ඔයාට video එක play කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන අනිවාර්යෙන් apply දෙන්න. මට මෙතන apply button එක පෙන්වන්නේ නැහැ. මම කලින් install කරලා තිබුණ නිසා. ඊට පස්සේ මෙතන මම OK button එක click කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා sources කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට පේන විදිහ plus mark එකක් තියෙනවා. මම ඒක මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන ගොඩක් option වගේක් තියෙනවා. මෙතන තියෙනවා පස්වෙනියට display capture කියලා. මම click කරගන්නවා.
ඊට පස්සේ මෙතනින් ඕකේ දෙන්න. ඊට පස්සේ මෙතන තව වින්ඩෝ එකක් දෙනවා. ඒකත් ඔයාලා ඕකේ කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මගේ ස්ක්‍රීන් එක. දැන් ඔයාලට කරන්න තියෙන්නේ Zoom meeting එකකට යනවා නම් මේ මෙතනින් start recording දීලා ඒ වගේම ඔයා තව මොකක් හරි වෙන වැඩක් කරනවා නම් මෙතනින් start recording දෙන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා record වෙනවා තප්පර ගාන count වෙනවා මෙතන පේනවා ඇති. ඊට පස්සේ ඔයා අදාළ වැඩ ටික ඉස්සෙල්ලා වගේම normal විදිහට කරගෙන යන්න. මෙතනින් minimize වෙලා software එකකින් දැන් ඔයාලට Zoom meeting එක යන්න ඕන Zoom app එක open කරගෙන මෙහෙම යන්න. නැත්නම් ඔයාලට වෙන වැඩක් කරන්න තියෙනවා නම් ඒ වැඩේ කරගන්න. ඔයා මොන දේ කරත් screen එකේ වෙන සෑම දෙයක්ම OBS Studio software එක හරහා record වෙනවා. මම මේ විදිහට ඔයාලට YouTube එකට ගිහිල්ලා පෙන්නන්නම්. මේ තියෙන මගේ channel එකේ දැන් කරන සෑම දෙයක්ම screen record එකේ record වෙනවා. මම screen එකේ කරන හැම දෙයක්ම ඔයාලට මේ විදිහට ලේසියෙන් පාසුවෙන් සරලවම මේ වගේ OBS ස්ටුඩියෝ එක දාගෙන ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ සිස්ටම් රෙකෝඩ් වෙනවා. මෙතන ඩෙස්ක්ටොප් ඔඩියෝ කියලා තියෙන්නේ. ඔයාගේ ලැප් එකෙන් එන සවුන්ඩ් ඔක්කොම රෙකෝඩ් වෙනවා. මෙතන මයික් එක තියෙනවා. ඔයාලට මෙතන තියෙන සවුන්ඩ් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් රෙකෝඩ් වෙන ප්‍රමාණය. මම මේ විදිහටම තියෙනවා. ඊට පස්සේ ඔයා රෙකෝඩ් කරලා ඉවරනාට පස්සේ මෙතන ස්ටොප් රෙකෝඩින් දෙන්න. එතකොට ඔයාගේ වීඩියෝ එක සක්සස්ෆුලි රෙකෝඩ් වෙනවා. මෙතනින් මම ස්ටොප් රෙකෝඩින් දෙනවා. එතකොට ඔයාගේ වීඩියෝ එක රෙකෝඩ් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහෙටද මේක රෙකෝඩ් වුනේ කියලා. ඔයා මෙතනින් යන this PC කියලා. මෙතන තියෙන videos කියලා. අපි අතන save වෙන තැන change කරේ නැති නිසා මෙතන videos වලට අදාළව තමයි වීඩියෝ එක save වෙන්නේ. මේ තියෙන්නේ අපි දැන් screen record කරපු වීඩියෝ එක. මම මේ විදිහට ඔයාලට මේක play කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන ඔයාලට දැන් ඇහෙනවා ඇති මම රෙකෝඩ් කරපු වොයිස් එක මටම ඇහෙනවා. ඒක මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක පටන් ගත්ත තැන ඉඳන් මේ තියෙන්නේ. මම රෙකෝඩ් කරගත්ත වීඩියෝ එක. මම ඔයාලට YouTube එකට ගිහිල්ලා පෙන්නුවා මේ තියෙන මේ ටික. ඔයාලට පේනවා ඇති සිස්ටම් ඔඩියෝත් රෙකෝඩ් වෙනවා කිසිම ඉෂුව එකක් නැතුව. ඔයාලට මේ මම හිතනවා ඔයාට exactly idea එකක් එන්න ඇති කොහොමද screen record කරන්නේ OBS studio එක හරහා කියලා. ඒ වගේම මට ඔයාලට කියන්න ඕනේ මෙතන ගොඩක් option ප්‍රමාණයක් තියෙනවා. මෙතන plus mark එක click කරාම මේවත් ඔයාලට කැමති විදිහට use කරගන්න පුළුවන්. ඔයාලට mainly use වෙන්නේ මම මේ කියපු screen record කරන display capture කියන option එක. ඔයාලට ඕනම දෙයක් මේ software එක open කරගෙන ඊට පස්සේ මේ software එක minimize කරගෙන ඕනම දෙයක් ඔයාලට screen record කරගන්න පුළුවන්. ඔයාලට Zoom meeting විතරක් නෙමෙයි ඕනම meeting එකක ඉන්න ඇති. ඒ වගේම ඔයා Facebook එකේ වීඩියෝ එකක් YouTube එකේ වීඩියෝ එකක් වුණත් මේ software එක දාගෙන ඔයාට record කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තව software එකක් පාවිච්චි කරලා දෙපැත්තෙන් crop කරලා අදාළ වීඩියෝ එක වුණත් output එකක් විදිහට එළියට ගන්න පුළුවන්. ඇත්තටම මේ software එක ගොඩක් වැදගත් වෙනවා. දැන් lecture එකක් වුණත් recording එක අපිට දෙන්නේ නැත්නම් university student ලට ඒ වගේම ඉස්කෝලේ යන student ලට වුණත් Zoom meeting එකක් ඔයාලා record කරගෙන තියාගත්තට පස්සේ වුණත් බලලා අහපුව මේක තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා ගොඩක් වැදගත් වෙනවා මේ OBS software එක. මම හිතනවා ඔයාලත් මේක try කරලා බලන්න. මම use කරපු screen recording software අතරින් මම recommend කරන්නේ නම් OBS Studio software එක. ඒක ගොඩක් ලේසියෙන් පහසුවෙන් අපිට මේ වැඩ ටික කරගන්න පුළුවන්. මම දැන් ඔයාලට කියන්න යන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයාලගේ සමහර ෆෝන්ස් වල නම් ස්ක්‍රීන් රෙකෝඩින් ඔප්ෂන් එකක් ෆෝන් එකේම දීලා තියෙනවා. මගේ ෆෝන් එකේ Huawei එකක්. මගේ මෙතන දීලා තියෙනවා ස්ක්‍රීන් රෙකෝඩින් ඔප්ෂන් එකක්. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන ඔප්ෂන් එකක් නැත්නම් ඔයාට අනිවාර්යෙන් ඇප් එකක් යූස් කරන්න වෙනවා. ඔයාට ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න. මම මේ විදිහට Play Store එකට යනවා. ඊට පස්සේ මම මෙතනින් සර්ච් කරගන්නවා Xrecorder කියලා. මේ තියෙන්නේ ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න ලේසියෙන්ම යූස් කරන්න පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩර් කියන ඇප් එක. මම මේ ඇප් එක මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්නවා. ඔයාලට මෙතන පේනවා ඇති දැන් ඇප් එක ඩවුන්ලෝඩ් වෙනවා.
මෙන්න මේ විදිහට ඔයාලට app එක install කරගන්න පුළුවන්. මම මේ විදිහට දැන් මෙතනින් open කරගන්නවා. මෙතන ඔයාලට step ටිකක් තියෙනවා allow කරන්න. මේ ටික අනිවාර්යෙන් allow කරන්න. මෙතන ඔයාට මේ app එක use කරන්න ඕන විදිය කියලා දෙනවා. මෙතන notification panel is also available into control recording කියලා. මෙතන ඔයාට පල්ලෙහාට රැක් කරන්න තියෙන්නේ. allow කරන්න notification එනවා. මේ ටික allow කරන්න. දැන් මේ විදිහට software එකෙන් back වෙන්න. ඔයාලට මෙතන පේන ඇති පොඩි icon එකක් තියෙනවා. දකුණු පැත්තේ කෙරවලින් මම ඒක මේ විදිහට touch කරගන්නවා. මෙතන තියෙනවා record option එක. ඒ වගේම option කිහිපයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතනින් මේ විදිහට record option එක click කරනවා. ඊට පස්සේ මෙතන notification එකක් එනවා allow Xrecorder to directly access the microphone to record audio කියලා. මම ඒක allow කරගන්නවා. ඊට පස්සේ මෙතන notification ටිකක් එනවා. ඒක okay කරගන්න. continue දෙන්න. ඊට පස්සේ මෙතන start now දෙන්න. මෙතන ඔයාලට පේන ඇති මෙතන count වෙලා. ඊට පස්සේ මෙතන මේ තප්පර ගාන count වෙනවා. ඔයාලට පැත්තකින් පේන ඇති. මේ වෙලාව වෙනකොට screen record එක පටන් ගන්න තියෙන්නේ. මේ ඔයාලට මෙතන screen record notification දෙකක් පේන්නේ. මම phone එකෙන් screen record දාලා තියෙනවා. ඒ වගේම app එකෙනුත් screen record එක දාලා තියෙනවා. ඒක පටල ගන්න එපා. ඊට පස්සේ මෙතනින් pause කරන්න. ඔයාලට phone එකෙන් Zoom meeting එකක් ඒ වගේම game එකක් ගන්නකොට ඒවට screen record කරගන්න වුණොත් එහෙම ඒ වගේම වෙන දෙයක් screen record කරගන්න තියනවා නම් මේ app එක open කරගෙන screen record එක on කරලා ඔයාගේ අදාළ වැඩේ කරගෙන යන්න. ඊට පස්සේ අදාළ වැඩේ වුණාට පස්සේ screen record එක stop කරලා save කරගන්න. දැන් මම screen record එක stop කරලා record කරගත්ත නිසා මම යනවා gallery එකට video එක save වෙලාද කියලා බලන්න. මෙතන මම all videos යනවා. මේ තියෙන්නේ මම record කරගත්ත video එක. මම මේක මේ විදිහට play කරනවා. මේ තියෙන්නේ මම screen record එක දාපු එක. ඔයාලට මේ විදිහට phone එකේනු ලේසියෙන්ම screen record කරගන්න පුළුවන් මේ app එක use කරලා. මෙතන setting අතරේ තියෙනවා Xrecorder වලට අදාළ setting ටික. මෙතන audio setting තියෙනවා, video setting තියෙනවා. මෙතන audio setting microphone එක මම මේ විදිහට දීලා තියෙන්නේ. මෙතන microphone level එක, audio level එක මෙතන ඔයාලට change කරගන්න පුළුවන්. ඊට පස්සේ video setting තියෙනවා. video setting එක මෙතන 80 දීලා තියෙන්නේ. quality එක auto දීලා තියෙනවා, fps auto දීලා තියෙනවා. මේක ඒ විදිහටම තියෙනවා. orientation එක දීලා තියෙනවා. එතන ඒක ඔයාගේ phone එක rotate වෙන විදිහට එතන auto rotate වෙනවා. ඒ වගේම මෙතන තියෙනවා save location එක. එතන ඔයාට change කරගන්නත් පුළුවන්. ඔයාලට mainly වැදගත් වෙන setting ටික මම කිව්වා. ඊට අමතරව ඔයාලට ගොඩක් setting තියෙනවා. ඔයාලට අදාළ විදිහට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා පොඩ්ඩක් ඒවා කියවලා බලලා වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාගේ mobile phone එකකිනුත් ලේසියෙන් පහසුවෙන් සරලවම screen එක record කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාට exactly idea එකක් ඇති. දැන් laptop එකකින් හරි desktop එකකින් හරි screen record කරගන්න විදිහයි mobile phone එකකින් screen record කරගන්න විදිහයි. ඔයාට computer එකකින් OBS studio කියන software එක install කරගෙන ලේසියෙන්ම screen record කරගන්න පුළුවන්. ඒ වගේම mobile phone එකකින් ඔයාට Xrecorder කියන mobile app එක use කරලා screen record කරගන්න පුළුවන්. ඔයාලා subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක click කරලා subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න අමතක කරන්නත් එපා. ප්‍රශ්නයක් තිබුණොත් මොකක් හරි අනිවාර්යෙන්ම comment section එකේ comment කරන්න. මම ඔයාලට අනිවාර්යෙන්ම reply කරනවා. ඔයාලට සුබ දවසක්.